සුපර්. ඒ සිංහල කී තියෙන්නේ? ඒ සිංහල කී තියෙන්නේ? ඒ පොඩ්ඩක් හිටහන්කො මේ. ආ පොඩ්ඩක් හිටහන් කියද්දි. ටායි. ආ හෝන් ඩෙසර්ට් ගහන එක. අරු නෑ වගේ. ඩෙසර්ට් නෙවෙයි ඔයා මොක ගැහුවා දන්නවනේ. අම්මා ඩෙසර්ට් එක නේද මැරුණේ. ඊසි අඩෝ නැවතත් සුපුරුදු දක්ෂතා අතර නෑ, සුපුරුදු දක්ෂතා අතර අඩෝ පේනවනේ ෂොට් හරියටම ගැහුවේ 3යි 2යි 8යි නේ, 8ක් විතර ගැහුවේ. ඒ වුණාට කිය බුම් බුම් බුම්. ඒවා මචං මේ අමාරු දේවල් නෙවෙයි. අපෝ මං හිතුවේ දැන් ෆ්‍රී ෆයර් එක මට අමාරු වෙයි කියලා. ඊසි නේ බ්‍රෝ. ඒ මේක ලේසි වුණේ කොහොමද මේ තරම්? මේක මේ තරම් ලේසි වුණේ කොහොමද? සකල කියන්. කොහොමද මේක මේ තරම්? අයියෝ එපා වෙනවා බං. ඒ මේ කොහොමද අමාරු කරගන්නේ කොහොමද මේක? ලින්ඩ ප්ලේයින් නෙමෙයි මේක අමාරු කරගන්න විදියක් කියන්නේ. මට මේ තරම් මේ ලේසි විදිහට ගහන්න බෑ බං ෆ්‍රී ෆයර් නම්. එපා වෙනවනේ, තරගයක් තියෙන්න බෑයි. ඔය අයියෝ ඕයි එපා වෙනවා. ගන්න මෙඩිය. First blood. මේ මොකද්ද එතන බං උනේ? නෑ ඉතින් මම අමාරු කරගන්න මම හිතාගෙන හිටියේ ඒ මට දැන් මේ කීස් එහෙම පැටලෙනවා ඔයි. නෑ නෑ මං මේ අඩෝ මට පැටලෙනවා, පැටලෙනවා. නෙවෙයි. යකෝ මට මේක පැටලෙනවා මේ කී ඔබා ගන්න තේරෙන්නේ නෑ. මහත්තයෝ මේක ඔබ නැටි කෑව බං. දැන් ඉස්සෙල්ලෙන් ගහද්දි තෝ මම දැක්ක පාහරයා තෝ මේ මුකුත් දැම්මේ නෑ, හොඳයි කියලාවත් දැම්මේ නෑ. දැන් කෑවට පස්සේ අම්මට කිරි කොහොමද බඩුවගේ වැඩ? දැන් එනවා දැන්. මේ උඹ ළඟ ඒ ඒ පාර පැටලෙනවා, ඔක්කොම පැටලෙනවා. අයියෝ දෙයියනේ. එහෙම ගහන්න උතරින් අර දුරින් එන්න බෑ. Still on cooldown. ඊයා වන් ඌ කර වුණා නේ. ඒ මේ මාව වට කරානේ බං. Still on. මේ මහත්තයෝ ඒ. First blood. ඕකේ ඕකේ යකෝ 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 අහපන් අහපන් හරිද අහපන් මං මෙතන මේ කරන්න යන්නේ පොඩ්ඩක් තරගේ අමාරු කරගන්න මේ ලේසි විදියට මට ගහලා එපා වෙලා උඹ ඉස්සෙල්ලා තේරුණානේ බං. ඒ උඹලට ඉස්සෙල්ලා තේරුණානේ දැන් ඇයි ඒක අමතකයි වගේ හැසිරෙන්නේ? මම ඒ කිව්වනේ ඉස්සෙල්ලාම දැන් ඇයි උඹලා ඒව අමතකයි වගේ හැසිරෙන්නේ? ඇයි අමතකයි වගේ හැසිරෙන්නේ? කෝ ඇකවුන්ට් එක? මොන ඇකවුන්ට් එක? මේ මං ඇයි අමතකයි වගේ හැසිරෙන්නේ? හිනා වෙන්න එපා. ඒ හිනා ඌ කියන්න එපා බං. අමතකයි වගේ හැසිරෙන්න එපා. මම කියව්වනේ. ඒ මට පල්ලෙහාට එන්න සද්දයක් ඇහුණා. මට මේ පේන්නෙත් නෑ මේවා පේනවනේ අර බලපන්. දැන් මම මේක මේ අමාරු කරන්න කරන්නේ. හරිද මට පොඩ්ඩක් අර තරගය පොඩ්ඩක් දැනෙන්න ඕන. අමාරුයි නේද? ආ ඒ වගේ දැනෙන්න හිනා වෙන්න එපා මහත්තයෝ. මේ ගහපිය මෙන්න මේකට හිනා වෙන කාට? හූ හො නරියෙන්ද බල්ල හූ කකා ඉන්නේ. ඕයි හූ කියන්න බෑ හූ කියන්න බෑ මෙතනින් එහාට හූ කියන උන් හිටපල්ලකො තොපි. හරි හරි හරි. එහෙනම් ඉමෝට් එකක් දාලා පටන් ගන්නද? ඉමෝට් එකක් දාලා පටන් ගන්නද? පටන් ගන්නද? ඉමෝට් එකක් දාලා පටන් ගන්නද? දැන් බලන්න දැන් බලන්න දැන් බලන්න දැන් බලන්න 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 දැන් හිනා වුණා. වෙල් ප්ලේඩ් කියලා දාන්න බලාගෙන ඉන්න. වෙල් ප්ලේඩ් කියන දන්නවද? අකුරු දන්නවද? ටයිප් කරලාම දෙන්නද? ඔන්න එකයි. ආ ඉතින් බොරු නෙමෙයි ඈ. ඉතින් ආයේ මේවා කියලා ගහන්නේ. හරිද? ඒ තරම් මට ෂොට් නම් අර අර අරු ඩෙසර්ට් එකක් අරගෙන ඒක තෝ ඒ වර කෙලින් වරෙන් කෙලින් වරෙන්. නෑ නෑ ඇදේට වරෙන්කෝ. දැන් මේ එහෙන් ගියොත් අරුට ඕපන් වෙනවා. ඕ අයියෝ දැන් ගම් තොපි ගම් බිත්ති ඇතුලේ යකෝ බිත්තර දානවද? හරියට හරි. හරි හරි මම කිව්වේ එකෙක්ට ගහ. ආ බ්‍රදර් මට තරගය පොඩ්ඩක් ඔය අමාරු වෙන්න හදා. උඹලට තේරෙන්නේ නෑ බ්‍රෝ. හරිද? මං මේ තරගය අමාරු කරග අයියෝ ඇයි බං හිනා වෙන්නේ? මං මේ තරගය අයියෝ එහෙනම් තරගය අමාරු කරගන්න නැතුව හරි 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 දැන් මට තේරුණා මට තේරුණා හිනා වෙන්න එපා මට තේරුණා මට තේරුණා මට තේරුණා දෙයියනේ හිනා වෙන්න එපා හිනා වෙන්න එපා මට තේරුණා ඔයාලා කියන්නේ මේ ගහලා දාන්න කියලා නේ මේ ගහලා හරි හරි එහෙනම් ගහමු ඉතින්. මම හිතුවා මේ මං තරගය අමාරු කරගෙන ගහද්දි මේ ඔයාලට ඒක රසවත් වෙයි කියලා. දැන් බලද්දි එහෙම රසවත් නෑ නේ බං ඔයාලට. ඒ ඒ මේ මෙතන ඉන්න දැන් තෝයි මේ මායි මේකේ ආදි තම රායිලා කරන්නේ මේ වර. ඌරුවා. ඉතලා මගේ ස්කිල් එක දාලා යන්න දුන්නෙත් නෑ. First blood. හරි හරි අමාරු කරන්න. ඕයි කෑ ගැහුවොත් වෙඩි තියෙනවා හැම එකාටම. පොඩ්ඩක් හිටහන් අයියෝ. ෆෝන් එකේ නෙමෙයි මේ මැච් එකේ මැමිනෙනවා වාගේනේ. ඕයි අයියෝ එපා බං. ඒ ඒ එපා බං. ඒ එපා බං. ඒ හිනා අයියෝ හිනා ඒ එපා උත්තෝ. ඕයි ඕයි. හිනා වෙන්න එපා. හරි ඉතින් හිටහන් හිටහන් දැන් මම කිව්වේ මේ හරි හරි පහක් දුන්න දැන් මට තරඟේ අමාරුයි. මම මේ උඹලාට ඉස්සෙල්ලා විහිළුවක් කරේ මේ බලපන්කො බං මෙහෙමුත් එනවා. මේ බෑ බං මුන් මේ හැමතැනින්ම එනවා බං. First blood. මේ මුන් හැමතැනින්ම එනවා ඕයි. ඩෙසර්ට් එක ගන්න නෑ. හරිද? ආ නෑ ඒක රුම් බොම්බේ නෙමෙයි නේ. මේ මොකක්ද? හයක් දීලා ප්‍රෑන්ක් කරේ. ඔව් ප්‍රෑන්ක් දන්නේ නෙමෙයි. ඕ මොකද්ද මේකෙන් වෙන්නේ? ආ බලපන්කො ඒ වෙලාවේ ඩෙසර්ට් එක තිබ්බනම් ඌ ඉවර. First blood. ආ අඩෝ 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 මේ අත හින්දා ගන්න බැරි වුණාට නිකන් මේ නිකන් එහෙම හිතන්න එපා. අනික බලපන් මේ මෙතන ඉන්නවා PC කාරයෙකුත් යකෝ මං මේ මොබයිල් ගහන එකට PC තුනකට ගහන්න පුළුවන්. බලපන් PC තුනක් යකෝ එහෙම උන්ගේ මොනිටර් තුනයි අරවා තුනයි මේවා තුනයි. යකෝ එහෙම තුන් දෙනෙක්ට ගහ තොපි මහ මෝඩයෝ වගේ හැසිරෙන්න එපා. උන්ට අනික ෂොටි මහයක් මට ෂොටි ගන්න පුළුවන් කියන දෙකයි. උන්ට HP කීයද? HP 600ක් යකෝ මට තියෙන 200. තෝ හිතුවට එහෙම ගහන්න මං මේ බැට්මෑන් වගේ කියලා. එහෙම නිකන් මේ ගහන්න බෑ. තොපි නිකන් බොරුවට හිනා වෙන්න එපා. හරිද? හිනා වුණා කියලා මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ. මෙතනින් කීයටවත් විසඳෙන්නේ නෑ. මුන් තුන් දෙනා මට එකපාර ගහලා දාන්න පුළුවන්. අර පළවෙනි රවුන්ඩ් එක ගැහුවා වගේ. හරිද? එහෙම ගහන්නෙත් නෑ. මේ වැඩක් නෑ නේ බං. ආ වැඩක් එහෙම වැඩ අයියෝ එනිමින්ට ගහනවා කියන්නේ මහ දෙයක් නේ. ඒ වුණාට ඒ වගේ බලු වැඩ කරන්නේ නෑ නේ මචං මම. හරිද? මොකද අපි මචං අර හැම වෙලේම මේ දේවල් ගැන අපි හිතනවා. එනිමි ජීවත් වෙන්න ඕනේ. අපි එනිමින්ට මං නිදහස් දුන්නේ. තනිකර මචං මේ ඔයාලා නිකන් අර මේව කතන්දර කියන්න එපා. අනික මේ මට කොහොමවත් ගහන්න විදියක් නෑ. මම ආයේ මාස ගානක උන් හැම වෙලේම ප්ලේ කරන ගේම් එකේ නිකන් අර බහිරවයෝ වාගේ ඉන්නේ උන්. හරිද? එතකොට මම ආපු ගමන් කොහොමද බල්ලෝ ගහන්න බෑ එහෙම. එහෙම ගහන්න බෑ. දැන් ඔය ළඟ එහෙම හිටියනම් මේකේ හොටන් ගාලා ඔළුවටම එකක් ගහලා කිල් අර වන් ටැප් ගහන්න පුළුවන් එහෙම. උඹ හිතනවා මේ මං මාස ගානකින් ගේම් එකට ඇවිල්ලා බෑ බෑ බෑ. මොනා කරත් කට වහපි මොනා කරත් උඹ බොටා ආච්චි රෙද්ද එහෙනම් මං පළවෙනි රවුන්ඩ් එක කොහොමද එහෙම ගැහුවේ?.